හෙලෝ සියලුම දෙනාට සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන සුපිරිම සයිට් එකක්. ඇත්ත මොකද මේක ප්‍රොමෝෂනල් සයිට් එකක්. අපි මුලින්ම ගිහිල්ලා බලමු මොකද ඒ සයිට් එක කියලා. මේ දැන් මේ තමයි ඔයගොල්ලන්ට සයිට් එක. මෙන්න මේ සයිට් එකට අපි මුලින්ම සයින් ඉන් වෙලා බලමු. හරි, ඕකේ. මම මේක ඔල්රෙඩි රෙජිස්ටර් වෙලා ඉන්නේ. ඉතින් මේ සයිට් එකට ඔයගොල්ලන්ට කැම්ප් පුළුවන් නම් සයින් අප් වෙන්න පුළුවන් යූසර් නේම් පාස්වර්ඩ් දීලා ඊමේල් එක හරහා රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් මම මගේ ඇකවුන්ට් එකට ලොග් වෙලා පෙන්නන්නම්. ලොග් වෙනකොට OTP එකක් යනවා ඊමේල් එකට. OTP එක අරගෙන OTP එක 2 step එක අරගෙන ඉවරලා කෝඩ් එක දැම්ම නම් හරි මේකට ඊට පස්සේ ඒ කෝඩ් එක හරහා ඔයගොල්ලන්ට ලොග් වෙන්න පුළුවන්. මේක ඇත්තටම කිව්වොත් එහෙම හැම ප්‍රොමෝෂන් එකක්ම තියෙනවා ගොඩක් අඩු ප්‍රයිස් එකකට. හැබැයි මෙහෙමයි සෝෂල් මීඩියා ප්‍රොමෝෂනල් ඔටෝ එන්න දෙනවා මිසක් අර මැනුවල් ප්‍රොමෝෂනල් කරනකොට ඒක සාර්ථක නෑ. නමුත් මම මේක ඔයගොල්ලන්ට එඩියුකේෂනල් පර්පස් ඔන්ලි කියලා දෙන්නේ. ඉතින් හරි ඕකේ. අපි මේකේ බලන්න ඔයගොල්ලන්ට පුළුවන් ක්‍රිප්ටෝ කරන්සි ඒ කියන්නේ USDT වලින් ටොප් අප් කරන්න පුළුවන්. ටොප් අප් කරලා ඉවරලා තමයි ඔයගොල්ලන්ට පුළුවන් වෙන්නේ මේකේ ප්‍රොමෝෂන් කරන්න. ඔයගොල්ලන්ගේ USDT account එක කියන්නේ Binance හරි මොකක් හරි account එකක් තියෙනවා නම් මේකේ දෙන ඇඩ්‍රස් එකට withdraw එක කරලා කරාට පස්සේ ඔටෝ අප්ඩේට් වෙනවා ඔයගොල්ලන්ගේ බැලන්ස් එක. අපි බලමු මේකේ මොනවද තියෙන සර්විසස් කියලා. මේකේ ගොඩක් සර්විසස් තියෙනවා සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම Telegram, YouTube, Facebook, Twitter, ඒ වගේ හැම ප්ලැට්ෆෝම් එකකම ප්‍රොමෝෂනල් මේකේ තියෙනවා. සාමාන්‍යයෙන් මම මේක ප්‍රොමෝෂනල් try කරලා තියෙනවා. ඇත්තටම කිව්වොත් එහෙම වැඩ කරනවා කිසිම ඉෂුව එකක් නැහැ. සාමාන්‍ය TikTok followers ලා එහෙම try කරලා තියෙනවා. TikTok followers ලා සාමාන්‍යයෙන් 1000ක් ගත්තොත් එහෙම ඩ්‍රොප් වීමේ සම්භාවිතාවක් තියෙනවා 200ක් විතර. හැබැයි ඉතුරු ටික පර්මනන්ට් තියෙනවා. එහෙම ඉෂුව එකක් වෙන්නේ නැහැ. හැබැයි මම රෙකමන්ඩ් කරන්නේ නැහැ ඔයගොල්ලන්ට මේ වගේ ප්‍රොමෝට් කරන්න කියලා. මොකද එහෙම ප්‍රොමෝට් කරන එක ඇත්තටම වැඩක් නැහැ. මොකද ඕගැනික් ඔඩියන්ස් එකක් එන්නේ නැති නිසා. සම්බන්ධ දැකලා තියෙනවා සමහර අය Facebook එකේ ප්‍රොමෝෂනල් ගහනවා, ඇඩ්ස් දාලා ගහනවා. ඉතින් ඒ වගේ දේවල්ට ඔයගොල්ලන්ට මොකක් හරි දෙයකට වැදගත් වෙයි කියලා තමයි මම මේ වීඩියෝ එක දාන්නේ අද. ඉතින් මෙතනින් ගිහිල්ලා මේකේ ගොඩක් මං හිතන්නේ චයිනීස් හරි ජපන් හරි ලැන්ග්වේජ් එකකින් තමා තියෙන්නේ වෙබ්සයිට් එක. ඔයගොල්ලන්ට ට්‍රාන්ස්ලේට් ගිහිල්ලා ඉංග්‍රීසි වලට කන්වර්ට් කරගන්න පුළුවන්. මෙතනින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් බලන්න TikTok, ඊට පස්සේ Twitter, Instagram, Facebook, YouTube වගේ ප්ලැට්ෆෝම් ගොඩක ප්‍රොමෝෂනල් කරන්න පුළුවන්. ලයික්ස්, ඊට පස්සේ ෂෙයා, ඊට පස්සේ කමෙන්ට්, ඒ වගේ දේවල් හැම දෙයක්ම මේකෙන් ගන්න පුළුවන්. මෙතනින් බලන්න ඔයගොල්ලන්ට පුළුවන් මං හිතන්නේ Facebook, ඊට පස්සේ YouTube ගත්තොත් එහෙම YouTube views ගන්න පුළුවන්. views 1000 dollar දෙකකට වගේ එහෙම එක එක ගණන් වලට තියෙනවා. එතන ඔයගොල්ලන්ට non drop, drop කියලා එහෙම මෙන්ෂන් කරලා තියෙනවා. එතකොට ඔයාලට කැමති එක තෝරගෙන ඔයාට පුළුවන් මේ ප්‍රොමෝෂන් එක ඔයාගේ මේකට ගහන්න. මෙතනින් ඔයගොල්ලන්ගේ ප්‍රොෆයිල් එකේ ලින්ක් එක, ඊට පස්සේ ඔයාට කොච්චර ප්‍රොමෝෂනල් ප්‍රමාණයක් ඕනද කියලා දාලා ඔයාට යන චාර්ජ් කියන එකෙන් චාර්ජ් කියන එක වැටෙනවා. ඊට පස්සේ එතනින් නෙක්ස්ට් ගිහිල්ලා ඔයාට ඕඩර් එක ප්ලේස් කරාට පස්සේ සාමාන්‍ය ඒගොල්ලෝ දෙන ටයිම් එකට අනිවාර්යයෙන් ඒගොල්ලෝ කම්ප්ලීට් කරනවා. මෙතන TikTok followers ලා තියෙනවා. ඊට පස්සේ ඒ වගේ හැම දෙයක්ම මේ වෙබ්සයිට් එකේ තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට මේක ඇත්තටම කිව්ව දැන් මම දන්න දේ මං ඔයාලට ෂෙයා කරන්න ඕන නිසා මේකෙන් වැඩක් ගන්න පුළුවන් කට්ටිය වැඩක් ගන්න අනිවාර්යෙන්. ඉතින් ඒ වගේම තව අලුතෙන් මේ වගේම සයිට් එකක් හමුවුණොත් අනිවාර්යෙන් මං ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරගෙන එනවා. ඉතින් තව මොන හරි මේ සයිට් එක පිළිබඳව මොන හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් මේකට කමෙන්ට් එකක් දාන්න. මම දන්න දෙයක් නම් අනිවාර්යෙන් මං ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඊට අමතරව මේක රෙජිස්ටර් වෙන හැටි දන්නේ නැත්නම් මොනවා හරි ඉෂුව එකක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඉස්සරහට මම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් අලුත්ම සුපිරිම වීඩියෝ එකකින් ඊළඟට හමු වෙන බලාපොරොත්තුවෙන් අදට මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. අපිත් එක්ක රැඳිලා ඉන්න මට සපෝට් කරන්න මේ වීඩියෝස් ඉස්සරහට කරගෙන යන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. Thank you.